other grade 2 Tamil exercises lesson 28 වල අපි බලමු සාප්පු හිමියා සමඟ සංවාදයක්. ඒ කියන්නේ කඩයිකාරරුடன் உரையாடல். Conversation with the shop owner. ඒ කියන්නේ අපි කඩේට ගිහිල්ලා බඩු ගන්නේ කොහොමද කියලා බලන්නයි යන්නේ. මට ගොඩක් කට්ටිය මගේ YouTube supportersලා මගේ ස්ටුඩන්ට්ස්ලා ඉල්ලලා තියෙනවා මට පොඩි පොඩි වීඩියෝස් දාන්න කියලා ලෙසන්ස් පොඩි පොඩි ඒවා දාන්න කියලා ලොකු ඒවා දැම්මොත් ඒගොල්ලන්ට ටිකක් ඉගෙන ගන්න අමාරුයි කියලා ඒක නිසා මම අද ඉඳලා පොඩි පොඩි වීඩියෝස් තමයි දාන්න යන්නේ ඒක නිසා මෙතන එක සබ්ජෙක්ට් එකක් ඒ කියන්නේ සාප්පු හිමියා සමග සංවාදයක් ගැන විතරයි මම මෙතන අද වීඩියෝ එකෙන් දාන්න යන්නේ මෙතනදී අපි බලමු සාප්පු හිමියා සමග සංවාදය කවුද කඩේකාරරුடன் උரையாடல் ගැන බලමු conversation with the shop owner හරි කවුද කතා කරන්නේ සාප්පු හිමියයි ශිෂ්‍යයයි කතා කරන්නේ එතකොට මුලින් ශිෂ්‍යයා කඩේට ගිහලා අහනවා අයියා කියන්නේ කවුද සර් මාම්බලම් එන්න විලයි මාම්බලම් කීයද එතකොට සාප්පු හිමියා කියනවා මාම්බලම් 10 රූපයි ඒ කියන්නේ අඹ ගෙඩියක් රුපියල් 10යි. දැන් ඕගොල්ලන් වචන සේරම දන්නවා. මාම්බලම් කියන්නේ මොකක්ද කියලා දන්නවා. පත්තු කියන්නේ මොකක්ද කියලා දන්නවා. කීයද කියලා දන්නවා. රූපයි කියන්නේ මොකක්ද කියලා දන්නවා. මාම්බලම් 10 රූපයි කියන්නේ අඹ ගෙඩියක් රුපියල් 10ක් කියලා සාප්පු හිමියා කියනවා. එතකොට මානවන් කියනවා ஐயா எனக்கு 6 மாம்பழங்கள் தாருங்கள். සර් මට අඹ ගෙඩි 6ක් දෙන්න කියලා. එතකොට සාප්පු හිමියා කියනවා තම්බි කියන්නේ මල්ලි. எனக்கு 60 ரூபாய் தாருங்கள். අඹ ගෙඩි 10කට අඹ ගෙඩි 6කට එක ගෙඩියක් 10ක් බැගින් එතකොට අඹ ගෙඩි 6ක් කීයද? රුපියල් 60යි. එතකොට මේ සාප්පු හිමියා කියනවා තම්බි මල්ලි මට රුපියල් 60ක් දෙන්න 60 ரூபாய் தாருங்கள். එතකොට ශිෂ්‍යයා කියනවා අයියා සර් என்னிடம் 100 ரூபாய் உள்ளது. මංගාව රුපියල් 100ක් තියෙනවා. එතකොට සාප්පු හිමියා කියනවා තම්බි என்னிடம் மிகுதி காசு 40 ரூபாய் உள்ளது. මංගාව ඉතුරු සල්ලි රුපියල් 40ක් තියෙනවා 40. ඒ කියන්නේ 40ක් ரூபாய் உள்ளது. இதோ உங்கள் மிகுதி காசு. මෙන්න ඔයාගේ ඉතුරු සල්ලි. මානවන් ශිෂ්‍යයා නන්රි කියන්නේ thank you sir කියලා එයා සල්ලි ඉතුරු සල්ලි අඹ ගෙඩිත් අරගෙන යනවා. ඒකයි අද මෙතන අපි බලපු සංවාදය. හරිද? ඉතින් මම මේ සංවාදය ඔයගලන්ට සිංහලෙන් උත් ඉංග්‍රීසි වලින් උත් දාලා තියෙනවා ලේසි වෙන්න. මොකක්ද අහන්නේ? මොකක්ද මෙතන තියෙන කතාව? ශිෂ්‍යයා ගිහිල්ලා කඩේට යනවා. ගිහිල්ලා අහනවා සර් අඹ ගෙඩියක මිල කීයද කියලා. එතකොට කඩ හිමියා කියනවා අඹ ගෙඩියක් රුපියල් 10යි කියලා. එතකොට ශිෂ්‍යයා කියනවා සර් මට අඹ ගෙඩි 6ක් දෙන්න කියලා. එතකොට කඩේ මුදලාලි කියනවා මල්ලි මට රුපියල් 60ක් දෙන්න කියලා. ශිෂ්‍යයා ළඟ දැන් රුපියල් 100යි තියෙන්නේ. 100ක් තියෙනවා. සර් මන් ළඟ රුපියල් 100ක් තියෙනවා කියලා කියනවා. එතකොට කඩේ මුදලාලි කියනවා මල්ලි මන් ළඟ ඉතුරු සල්ලි රුපියල් 40ක් තියෙනවා. මෙන්න ඔබේ ඉතුරු සල්ලි කියලා අඹ ගෙඩි 6කුත් දෙනවා. එතකොට ශිෂ්‍යයා සතුටෙන් ස්තුතියි සර් කියලා අඹ ගෙඩියයි මේ ඉතුරු සල්ලි අරගෙන යනවා. ඒකයි මෙතන තියෙන සංවාදය. මේක හරිම ලේසි එකක්. මේකෙන් ඕගොල්ලන් වචන ඉගෙන ගන්නවා කොහොමද ලියන්නේ කොහොමද සංවාදය කොහොමද කඩේක ගියාම බඩුවක් ගන්නෙ කොහොමද කියලා මේවා සේරම ඕගොල්ලන් මෙතන ඉගෙන ගන්නවා. Here I am giving the English translation of a conversation between a shop owner and a student. Student, after going into a shop, asking the shopkeeper, "Sir, how much is a mango?" The shopkeeper is telling 1 mango is 10 rupees. So the student is asking, "Sir, give me 6 mangoes." Then the shopkeeper is telling, "Brother, give me 60 rupees." Student says, "Sir, I have 100 rupees." Then the shopkeeper says, "Brother, so I have the balance of 40 rupees. Here is your balance." Student says, "Thank you,
sir and leave the shop. That is the conversation that took place. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.